ජාත්‍යන්තර මට්ටමේ ඇගයීම් ලැබෙමින් තිබෙන මොහොතක, ලෝකේ ප්‍රජාතන්ත්‍රවාදී දර්ශකය අනුව අප රටේ පියවර 15ක් ඉදිරියට ගිය මොහොතක මං දන්නේ ව්‍යවස්ථාපිත ඒකාධිපතිත්වයක් කියනවා. හැබැයි ප්‍රජාතන්ත්‍රවාදී එකේ 15ක් අපි ඉස්සරහට ඇවිල්ලා කොහෙද ඒකාධිපතියෙක් ඉන්නේ? නීතිය ක්‍රියාත්මක කිරීමේ ඒකාධිපතිත්වයක්ද? පළාත් සභා ඡන්දේ තියෙන ප්‍රශ්නේ මොකද්ද තියෙන්නේ? පළාත් සභා ඡන්දෙට ඡන්ද ක්‍රමයක් තියෙනවා. ඡන්ද ක්‍රමයේ තියෙන සීමා නිර්ණයක් නෑ. තමුන්නාන්සේලාගේ ආණ්ඩුව සීමා නිර්ණය සම්මත කරන්න තිබුණා. මට මතකයි දයසිරි ඇමතුමා ඔබතුමාත් ඇමතුමා දරන කාලේ සීමා නිර්ණය වාර්තාව. සීමා නිර්ණය වාර්තාව ඉදිරිපත් කරේ පළාත් පාලන ඇමති ෆයිසා මුස්තාපා. ඉන්නවද? ආ. ලංකාවේ පළවෙනි වතාවට සීමා නිර්ණය වාර්තාව ඉදිරිපත් කරපු ඇමතිවරයා ඒකට විරුද්ධව අත ඉස්සුවා. විරුද්ධව අත ඉස්සුවා. නෑ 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 මා අපි නෑ නෑ හොඳට හැන්සාඩ් බලන්න මා විරුද්ධ වුණේ නෑ. නිහඬ හිටියා. මා නිහඬ වෙලා තියෙන බලන්න. මට මතකයි. මම බැලුවා ඒ කියන්නේ ලංකාවේ පළවෙනි වතාවට සීමා නිර්ණය වාර්තාවක් ඉදිරිපත් කර ඇමති. හරිද? ඇමති ඉදිරිපත් කරපු වාර්තාව ඇමති පරාද කරා. ෆයිසා මුස්තාපා. මතකනේ? ඉතින් දැන් අපෙන් ඡන්ද ඉල්ලනවා. හරිද? ඊට පස්සේ මං කියන්නේ ඊට පස්සේ තිබුණේ මොකද්ද? ඇමතුමා වාර්තාව ඉදිරිපත් කරලා පාර්ලිමේන්තුවේ තුනෙන් දෙකෙන් සම්මත වෙන්නේ නැත්නම් කතානායකතුමා ඒක සමාලෝචන කමිටුවක් දාන්න ඕන. කතානායකතුමා සමාලෝචන කමිටුවක් දාලා මාස දෙකක් ඇතුළත සමාලෝචන වාර්තාව ජනාධිපතිවරයාට දෙන්න ඕන. නෑ ජනාධිපතිවරයා දෙන්න ඕන. ඒ වෙලාවේ ඉතින් අගමැති ජනාධිපති වගේ තමයි. ඒකනේ ප්‍රශ්නේ ආවේ. හරිද? ඒක තමයි ප්‍රශ්නේ ආවේ. ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. හරිද? ඔව් අගමැතිතුමා දීලා ජනාධිපතිතුමාට දෙන්න ඕන. ඒ කියන්නේ කතානායකතුමා අගමැතිට දීලා දෙන්න ඕන. හැබැයි ඒ වෙලාවේ අගමැති ජනාධිපති එක්කෙනා වගේ හිටපු කාලෙනේ මේක උනේ. හරිද? ඊට පස්සේ සිද්ධ වුණ දේ තමයි දැන් නීතියේ ඉඩක් නෑ. දැන් අපි ජනවාරි මාසේ දැන්ට මම නීතිපතිවරයාගෙන් යොමු කරනවා මෙතනින් පස්සේ නීතියේ යන්න තියෙන ඉඩ මොකද්ද? නීතියේ යන්න තියෙන ඉඩ බලමු. පරණ ක්‍රම කියන්නේ මේ මනෝට මතක ඇති. මේ ඡන්ද ක්‍රමයට දිනේෂ් ගුණවර්ධන 2017 ඉඳන් 2017 ඉඳන් අවුරුදු 2007 ඉඳන් අවුරුදු 15කට වඩා කමිටු හදලා හිටපු මැතිවරණ කොමසාරිස්වරුන්ගෙන් අදහස් අරගෙන මහජන නියෝජිතයන් අදහස් අරගෙන මැතිවරණ නිරීක්ෂණ සංවිධාන වලින් අදහස් අරගෙන දේශපාලන පක්ෂ වලින් අදහස් අරගෙන හකීම් මැතිතුමාට මතක ඇති මනාප ඡන්ද ක්‍රම එපා කියලා. මනාප ඡන්ද ක්‍රම එපා කියලා. මනාප ඡන්ද ක්‍රම අහෝසි කරන්න ඕන කියලා මේ පනත සම්මත කරා. දැන් කල්පනා කරන්න ඕන ඒක නැවත අහෝසි කරලා අපි ලෑස්ති මේ අයවැයෙන් බිලියන 10ක් දාලා තියෙන ඡන්දෙ තියන්න. බලන්නකෝ ඒක. කියෙව්වේ නැද්ද? ඒ කියෙව්වේ නැද්ද ඒක? ඒ අයවැයෙන් බිලියන 10ක් වෙන් කරලා තියෙන්නේ. හරිද? ඒ කියන්නේ ඡන්දෙ තියන්න අයවැයෙන් සල්ලි වෙන් කරලා තියෙන්නේ. ඡන්දෙ කවුද ඡන්දෙ කවද්ද කියලා මට තීරණය කරන්න බෑ. ඡන්දෙ කවද්ද තීරණය කරන්න මේ පාර්ලිමේන්තුව. තමුන්නාන්සේලා මට නීතියක් හදලා දෙන්න. තමුන්නාන්සේලා නීතියක් හදන්න නැතුව තමුන්නාන්සේලා නීතියක් හදලා දුන්නොත් ඡන්දෙ තියෙනවා. දැන් ඉස්සර වුණේ මොකද්ද? ඉස්සර වුණේ ඉස්සර තියෙනවා ඡන්දත් නෑ සල්ලිත් නෑ. මතකද? දැන් සල්ලි තියෙනවා. දැන් සල්ලි තියෙනවා. හරිද? දැන් තමුන්නාන්සේලා ඡන්ද ක්‍රමය හදලා දෙන්න මට. පක්ෂ නායකයෝ එකතු වෙලා යහපත් ඡන්ද ක්‍රමය හදලා දෙන්න. බිලියන 10ක් වෙන් කරලා තියෙනවා. ඉතින් බිලියන 10 වෙන් කරන්නේ ඒ අවුරුද්ද ඇතුළත ඡන්ද තිබීම අපේක්ෂාවෙන්. හැබැයි දැන් ඡන්ද තියන්න නීතියක් නෑ. නීතිය අද නෙමෙයි. අන්න. ඒ කියන්නේ ජනාධිපති නීති හදන්න ගියොත් ව්‍යවස්ථාපිත ඒකාධිපතිත්වය. එළ ජනාධිපති නීති හදන්නේ නැහැ. නීති හැදීම් බලය තියෙන්නේ පාර්ලිමේන්තුවට. මම කිසිසේත්ම ව්‍යවස්ථාපිත ඒකාධිපති දක්වා යන්නේ නැහැ. හරිද? නීති තමුන්නාන්සේලා නීතියක් හදලා දෙන්න. තමුන්නාන්සේලා එකතු වෙලා නීතියක් හදලා දුන්නොත් මට දෙන මුදල් අමාත්‍යවරයා හැටියට පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරලා තියෙනවා පළාත් සභා මැතිවරණ සඳහා බිලියන 10ක්. බිලියන 10 අනුමත කරලා දෙන්න. ඒ වගේම නීතියක් හදලා දෙන්න. රයිට්. Let's go. ලෝකේ ප්‍රජාතන්ත්‍රවාද දර්ශකයන් අපේ රට පියවර 15ක් ඉදිරියට ගිය මොහොතක දූෂණයට එරෙහිව ක්‍රියාවලිය පිළිබඳ ලෝකයේම ප්‍රශස්ත ඇගයීමක් ලබා දී තිබෙන මොහොතක 2026 වසරට අදාළ අයවැය කතාව ඉදිරිපත් කරන්න ලැබීම ගැන අපි සතුටු වෙනවා. නේ? අයවැය දිහා බලපුවම හිතුන්නේ නැද්ද ඡන්දෙ ළඟයි කියලා? හිතුන්නේ නැද්ද? හිතුන්නේ නැද්ද? ඒ හිතුන්නේ නැද්ද එහෙම? ඒ හිතුන්නේ මම හිතුවේ හිතුවා කියලා එහෙම. හිතුන්නේ නැද්ද මනෝ? මනෝ හිතුන්නේ නැද්ද? ඡන්දෙ ළඟයි කියලා හිතුන්නේ නැද්ද? Let's go. ආණ්ඩුව බිහි වසරක් තුළ කිසිසේත් අපේක්ෂා නොකළ යුතු දේවල් සිදු වූ පැරණි ඉතිහාසය අපි පසුකොට තිබෙනවා. වසරක් යන්න කලින් ජනවාරි 8 ආණ්ඩුව හදන්නේ. පෙබරවාරි 28 මහ බැංකුවට ගාන්නේ. ආණ්ඩුව අවුරුද්දක් වද දින 50යි. දැන් එකතු වෙන්නත් කතා කරනවා. නේ විපක්ෂ නායකතුමා මම දන්නේ ඒකට කෙලින් ඉන්න බව. දූෂිතයන් එක්ක එකතුමා එකතු වෙන්නේ නෑ. ඒතුමා දූෂිතයන් දිහා බලන්නෙත් නෑ. හරිද? මං ස්තුතිවන්ත වෙන එතුමාට. ඒ ස්තුතිවන්ත විය යුතුයි. හරි. දයාසිරි මන්ත්‍රීතුමා ඉතින් ඕන පැත්තකට නේ. ඕන පැත්තක්. හරිද? කොහෙද සරුංගලේ හමන්නේ? Let's go. බලයට පත් වී මාස කිහිපයකින් නීති හා අධිකරණ තමන්ට හිත හිතු ආකාර දේශපාලනය කරා. බලය ලබාගෙන ඉතා කෙටි කාලයක් තුළ මේ රටේ අහිංසක පිළ අන්නේ බියකරු අශීලාචාර අවලස්සන ක්‍රම අපි වෙනස් කළා. ගරු කතානායකතුමනි. පුරවැසියා සහ මහජන නියුතය අතර කටපාඩම් කරාට වැඩේ කරන්නේ නේ. ඒක කටපාඩම් කරන්නේ පරණ වැඩ. ඉතින් ඒකට කිය ඒක වැඩක් නෑ. ඒක හොඳට පාඩම් කරලා හිතට ගන්න. මෙතනින් හොර නේද? අපි කියන හොරකම් කරන්න එපා, දූෂණය කරන්න එපා කියලා. ඒක පාඩම්. හැබැයි ගිහලා හොරකම් කරනවා. ඊට පස්සේ අල්ලස් කොමිසමට එන්න කියනවා රට පනිනවා. මරු වැඩක් නේ. ඉතින් යන්නකෝ ඒ වගේම අල්ලස් කොමිසමට. ඊට පස්සේ අත්අඩංගුවට ගන්න එපා කියලා. ඊළඟ අත්අඩංගුවට ගන්න එපා කියලා අධිකරණයට යනවා. අපරාධයෙන් උත්පාදිත දේ පිළිබඳ පනත පාර්ලිමේන්තුවේ සම්මත කරා, ආයතන පිහිටෙව්වා. ඒතර කට්ටිය කියන මොකද්ද දන්නවද? හිට්ලර් ඇවිල්ලා. රුසියාවයි ඇමරිකාවයි එකතු වෙන්න ඕන හිට්ලර් පරද්දන්න. දැකද දැන්? ඔයගොල්ලෝ රුසියාවද? ඔයගොල්ලෝ ඇමරිකාව? මොකද්ද මේ? රුසියාව ඇමරිකාව හිට්ලර් පරාජයට පත් කිරීම සඳහා එකතු වුණ ඓතිහාසික කතාවක්. ඒක දේශපාලන ඉතාමත් සංකීර්ණ අවධියක්. ඒක ලෝක දේශපාලන ඉතාමත් විශාල හැරවුමක්. මේ මාධ්‍ය සාකච්ඡාවක් කියලා දිනවා. රුසියාවයි ඇමරිකාවයි එකතු වෙනවා හිට්ලර් පරද්දන්න. පහු හරිද? ලෝකේ ඓතිහාසික දේශපාලනයේ ඒ බරෙන් තේරුම් ගන්න කියන්න ඔයගොල්ලන්ට ගිහිල්ලා අඩුම තරමේ. හරිද? මොකද්ද දේශපාලන? හිට්ලර්? අපි නීතිය ක්‍රියාත්මක කරන මතක තබා ගන්න. ඒකට මොන අර්ථකථන දුන්නත්, මොන තනතුරේ, මොන වගකීමේ කවදා ඉසිලුවත් මේ රටේ මහජනට අපරාධයක් කරලා තිබෙනවා නම්, වංචාවේ දූෂණයේ යෙදিলা තිබෙනවා නම් සහතික වශයෙන් දඬුවම් දෙනවා. ඒකට ඕන අර්ථකථන අනවර්ථ නාමයක් දෙන්න. ඒක අත්හරින්නේ හොඳේ. Perfect. මෙම ආර්ථික බංකොලොත්භාවය විසින් අප රටට අහිමි දශකයක් නිර්මාණය කරා. සාමාන්‍යයෙන් කියනවා එවැනි ආර්ථික බංකොලොත්භාවයක් ඇති වුණාම නැවත තිබුණු තත්ත්වයට ළඟා වීම සඳහා අවුරුදු 10ක් ගත වෙන බව. එනම් අර්බුදයට පෙර පැවති ආර්ථික තත්ත්වය ළඟා කර ගැනීම සඳහා අවුරුදු 10ක් ගත වන බවයි. ඒ අනුව බොහෝ අය ප්‍රකාශයට පත් කළේ එම 2019 වසරේ ආර්ථික තත්ත්වය 2029 වසරේදී ළඟා කරගන්නා බවයි. මෙතන ඉඳගෙන හිටපු අය කිව්වා, මේ පුටුවෙම මෙතනම ඉඳගෙන කිව්වා 2019 ආර්ථිකය ගන්න ආපහු 2029 කියලා. මතකද? මේ පාර්ලිමේන්තුව අපි හිටියේ මේ පුටුවේ මෙතන ඉඳගෙන කිව්වා හිටපු නායකයෝ. හැබැයි මම කියන්න කැමති 2029 තමයි අපේක්ෂා කරේ 2019 ආර්ථික තත්ත්වය ළඟා කරගන්න. මම ඔබට කියන්න කැමති. එහෙත් 2025 වසර අවසන් වන විට අප අර්බුදයට පෙර පැවති ආර්ථික තත්ත්වය ළඟා කර ගැනීමට හැකියාව ලැබෙන බව මම මේ සභාවට සතුටින් ප්‍රකාශ කරන්න කැමතියි.